රට වන්සල පනත් පරාජය කරමු මැයින් සංවිධාන කිහිපයක් එක්ව පාර්ලිමේන්තුවත් සැල සිට ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නෙළුම් මාවත පරිශ්‍රය දක්වා විරෝධතා පාගමනක් පැවැත්වුණා. නෙළුම් මාවතට ඇතුළු වන මාර්ගය අසලදී පොලිසිය ඔවුන්ට බාධා කිරීමත් සමග උණුසුම්කාරී තත්ත්වයක් හටගත්තා. Parliament to Baladine, Mayor Ranil Wickremesinghe, Anapanat Kenala, Mayor at Vinasa Karanadano, Anapanat, Mahama Paraja Karala, Ate Chandeutsa, Chandeno di Parliament, Maker Nawatan, Vinasa, Vinasa, Inaka, Punda, Kinda, Amatuma. අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා එම මාර්ගයෙන් ගමන් කිරීමට උත්සාහගත් අවස්ථාවේ ඇති වූයේ මෙවන් තත්ත්වයක්. ඔබතුමාලා මේ ආණ්ඩුවේ ඉඳන් අර පනත් වලට අත උස්සනවා කියලා විරෝධය තමයි දක්වන්නේ. මේ උද්ඝෝෂකයන්ට කියන්න තියෙන පණිවිඩය මොකද්ද ඔබතුමාට ආණ්ඩුවේ ප්‍රබලයක් විදියට? ඔය ආපෝ රට අරාජික කරන්න හදන කණ්ඩායමන් ඉතින් ඔය සල්ලි වලට කර කීයක් කර හොයන්න හදන කණ්ඩායමක් කියලා ඔය කෑ ගහගත්ත දෙයක් ගලට අයිතියක් තියෙනවා රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ තියෙනවා ස්ථාපිතයිලා තියෙනවා ඒ ඉතින් ඔය කරපද? රටේ බහුතර මතයේ තියෙන මේ ආණ්ඩුව මේ වෙනකොට රටේ මිනිස්සුන්ට සවරයක් හදලා තියෙනවා. ඔය කෑ ගහන එක්කෙනෙක් හරි පොටුවට තන්දි දීපු මිනිස්සු ඉන්නවද? ඔය එක එක්කෙනාගේ ගොට්ටනේ ඔය වැඩ කරන්නේ අපි දන්නවනේ ඔය කවුද උගලන් එක පිටිපස්සේ ඉන්නේ කියලා ඔගලන් නොදන්නව නෙමෙයිනි මාධ්‍ය ආයතන ඉතින් අපිට කමන්නේ දැන් වර්තමාන ජනාධිපතිතුමාම දෙන්නේ ජනාධිපති අපේක්ෂකයා විදිහට කියන්න බෑ ඉතින් තාම නෑනේ තව කල් තියෙනවනේ ඒක මේව නිවේදනය ලක් කරයින් පස්සේ එහෙම කතා කරන්න පුළුවන් ඔබතුමාට හිතෙන්නේ නැද්ද අපේක්ෂකයා ප්‍රමාදයි කියලා පොහොට්ටුවේ අපි ගෝඨාභය මහත්තයව ගෙනාවේ දින 45කින් ජනාධිපති කරේ සංවිධාන ශක්තියක් තියෙනවා නම් මාසයකින් තත්ත කරන්න පුළුවන් පොදුජන පෙරමුණු කාර්යාලයේ කිහිප දිනෙකු සහ ඩෑන් ප්‍රියසාද දෙම ස්ථානයට පැමිණීමත් සමග විරෝධතා කරුවන් ඔවුන්ටද විරෝධය පළ කළා. පසුව දෙපාර්ශ්වයම විසිර ගියා. අපි ඔක්කොම අරබද්දරය අපි මේක සෙට කරන්න. මෙතන ඉන්න එක මේ අමාරු. යන් ඇන්සර්.